ජේසු පිහිටයි. ආදර දරුවනි, සහෝදර සහෝදරියනි, උත්ථාන වූ ක්‍රිස්තුස් වහන්සේ පේදුරුගෙන් අහනවා, ජොහන්ගේ පුත් සීමොන්, ඔබ මොවුන්ට වඩා මට ප්‍රේම කරනවාද කියලා. ඔහු උත්තර දෙනවා, එසේ ස්වාමී. එවිට ජේසුස් වහන්සේ කියනවා, මාගේ බැටළුවන් පෝෂණය කරන්න. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුන් වතාවක් පේදුරුගෙන් අහනවා, ඔබ මට ආදරේද කියලා. මේ හැමෝටම වඩා ඔබ මට ආදරේද කියලා. මාගේ බැටළුවන්ගේ එඳේරාවන්. ආදර දරුවනි, සහෝදර සහෝදරි, අපි පෞද්ගලිකව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට ආදරේ නම් පමණයි ඔබ ඉන්න තැන්වල කරන සේවාව සාර්ථක වෙන්නේ. අද ගොඩාක් දෙනෙක් සේවාව කියන මුවාවෙන් තම තමන්ගේ මමත්වය, තම තමන්ගේ තැන ඇති කරගන්නට උත්සාහ කරන්නේ. අපි අවංකව ජේසුස් ක්‍රිස්තුස්.